ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ මේ කාලෙට හොඳටම ගැලපෙන කෑමක්. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් හදලා කල් තියාගන්න පුළුවන්. මේක ඔයාලට හදන්න යන විනාඩි 10ක් වගේ මාසයකට වඩා වැඩි කාලයක් වුණත් ඔයාලට කල් තියාගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා හාල් මැස්සු ග්‍රෑම් 50ක්. ඒ ටික හොඳට සෝදලා පවනේ වේලලා අරගෙන තියෙන්නේ. දැන් ඒකට එකතු කරනවා බිත්තරයක්. පාන් පිටි මේස හැඳි 4-5ක්. මෙතන මම අරගෙන තියෙනවා පපඩම් එකක්. ඒක මෙන්න මේ වගේ පොඩි පොඩි කොටු විදිහට කපා ගන්න. මේ තියෙන කරපිංචේති 3-4ක්. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා මැගි නූඩල්ස් එකක්. ඒක මේ වගේ දෙකට කඩා ගන්න. ලොකු රට ලුණු ගෙඩි එකමාරක් විතර මේ වගේ පොඩියට ලියා ගන්න. මම දැන් මුලින්ම කරන්නේ ලුණු ටික මේ වගේ හොඳට බැද ගන්නවා. මෙන්න මේ පාටට આવම අපිට පුළුවන් තෙල් බෙරළි එළියට ගන්න. ඊළඟට මම එකතු කරන්නේ හාල් මැස්සෝ ටික. මේ ටිකත් හොඳට ක්‍රිස්පි වෙන බැද ගන්න. ඕනවට වඩා බැදුනොත් තිත්ත රස එනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ වගේ ලස්සන පාටට බැද ගන්න. මේ තියෙන රටකචු ග්‍රෑම් 100ක්. දැන් අපිට පුළුවන් නූඩල්ස් එකත් මේ වගේ බැද ගන්න. ඊළඟට පපඩම් ටික. අන්තිමට අපිට පුළුවන් ලිප් ඔෆ් කරලා කරපිංච ටිකත් බැද ගන්න. මම දැන් නූඩල්ස් ටික මේ වගේ හොඳට පොඩි කර ගන්නවා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් රටකචු වල පොතු ටික අයින් කර ගන්න. මම දැන් කලින් පෑන් එකේ තෙල් ටික අයින් කරනවා. ඒක ලිපේ තියලා එකට එකතු කරනවා. රස අනුව ලුණු, මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් මේස හැඳි 2ක්. ඊළඟට අපි බෙදගත් ඔක්කොම දේවල් ටික එකතු කර ගන්න.
මම කරපිංචා ටික එකතු කරන්නේ අන්තිමට. එතකොට ලස්සන පාටක් එකතු වෙනවා. ඔන්න දැන් අපේ බැදුම ලෑස්ති. මම දැන් ලිප ඔෆ් කර ගන්නවා. ඉතින් හරිම ලේසියෙන් පුංචි වෙලාවකදී ඔයාලට මේ බැදුම හදාන්න පුළුවන්. විනාඩි 10ක්වත් යන්නේ නැහැ. හැදුවට පස්සේ මාසයකට වඩා කල් තියාගන්න පුළුවන්. ඉතින් අර පිරිමැස්මෙන් කෑම හදන්න වෙලා තියෙන මේ කාලෙදී ඔයාලට පුළුවන් මේ වගේ කෑම හදලා කල් තියාගන්න. එතකොට මේ බෙදුමත් එක්ක තව ව්‍යංජන එකක් හෝ දෙකක් තිබුණා නම් හොඳටම ඇති. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේක ගැන ගැටළු යෝජනාවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.